Thank you.
සඳහා ප්‍රධාන ආරාධිත අමුත්තා වශයෙන් මෙහි පැමිණි සාදීන රූපවාහිනී සේවයේ සභාපතිතුමා ඒ වගේම අග්‍රාමාත්‍ය අතිරේක ලේකම්වරයෙක් වශයෙන් කටයුතු කරන සමන් අතාවුදහෙට්ටි මෙත්තුමනි එම මැතිනියනි අනිකුත් ආරාධිත අමුත්තනි පාසලේ අපි සියලු දෙනාටම සුවිශේෂී දිනයක් වර්ෂ 1815 දී ඉරිදා දහම් පාසලක් ලෙස ආරම්භ වෙලා 1816 වර්ෂයේ දිනපතා පාසලක් ලෙස ආරම්භ වී මේ වංශ කතාවට එක්වෙමින් ඉතිහාස පොතේ සඳහන් වන පාසලක් ලෙස නිව්ස්ටඩ් බාලිකා විද්‍යාලය මේ ද්විතීයික ශතක ජයන්තිය අභිමානයෙන් සමරන්නට පටීතු සංවිධානය කළා. ඉන් අනතුරුව සමාරම්භක උත්සවයක් පැවැත්වුණා. විද්‍යාලීය ද්විතීයික ශතක සාම්වත්සරික සංග්‍රහවලි දැක්වා පැල බෙදා දීමේ ව්‍යාපෘතියක් පැවැත්වුණා. අධ්‍යාපනික ප්‍රදර්ශනයක් පැවැත්වුවා. විද්‍යාලීය දැනියන්ගේ කුසලතා දැක්මක් පැවැත්වුවා. ඉතාමත්ම දුර්ලභ ගණයේ අවස්ථාවක් සියලු දෙනාටම මුළු සමාජ පැවැත්වුවා. අද දවසේ ඔබ සියලු දෙනාටම අලුත් අත්දැකීමක් වන්නට පාසල් වංශ කතාවට අලුත් අත්දැකීමක් වන්නට පාසල් සංවර්ධන සමිතියේ සියලු දෙනාටම ඉස්ටඩ් බාලිකා විද්‍යාලීය දිට්ඨි ශතක ජයන්තිය අභිමානයෙන් සමරලා අපි මේ විදිහට කතා කරන වෙලාවක් නෙවෙයි මේක. මං හිතන්නේ අපි සංගීතයේ රස විඳින්න ඕන වෙලාවක්. ඒක නිසා මං කතා කරන්නේ නැහැ. එක දෙයක් විතරක් කියන්න ඕනේ. සමහරු මේක දන්නවා, සමහරු මේක දන්නේ නැහැ. මගේ නිව්ස්ටඩ් විද්‍යාලය අතර තියෙන සම්බන්ධය. මම කසාද බැන්දේ නිව්ස්ටඩ් විද්‍යාලයෙන්. කසාද බඳිනකොට මගේ දෙවෙනි මනමාලයා එයත් නිව්ස්ටඩ් විද්‍යාලයෙන්. ඒ දෙවෙනි මනමාලයා අද මෙතන නැහැ. සාමාන්‍යයෙන් මේ වයලීනයක් කරන් ඉන්න ඕන කෙනෙක්, එයා තමයි කලනි පෙරේරා. ඒ කාලේ නිව්ස්ටඩ් විද්‍යාලයේ පිරිමි ළමයෙකුත් ඉගෙන ගත්තා. මගේ දුව ඉගෙන ගත්තෙත් නිව්ස්ටඩ් විද්‍යාලයේ. මොකක් හරි හේතුවකට දුවට අවස්ථාව ලැබුණා නිව්ස්ටඩ් විද්‍යාලයේ අවුරුදු 200 පිරෙන අවස්ථාවේ සංවස්සරික ගීය ලියන්න. ඒකත් මට ආඩම්බරයක්. ඉතින් එහෙනම් අපේ සුසිල් ප්‍රමුඛ අපේ වාද්‍ය වෘන්දයට ඉඩ සැලසමු. අපිව සංගීතයෙන් රසවත් කරන්න නිව්ස්ටඩ් විද්‍යාලයට ජය වේවා. ඉන්නේ අද ආත්මගත සංගීතයේ මිහිරියාව විඳගන්නටයි. මේ මොහොතේ මම ඒ ගැන කතා කරුවොත් ඒකත් අසාර්ථකයි. මේ ගීත රචකයෙක්, හොඳ පිටපත් රචකයෙක්, නාට්‍යවේදියෙක්, ඒ හැම පැත්තෙම අපිට සමන්විතාව දෙහෙtti වටිනවා. මීගමුවට වගේම අපිටත් වටිනවා. සුසිල් අමරසිංහ ප්‍රමුඛ වාද්‍ය බෘන්දය මීගමුව නිව්ස්ටඩ් මෙලොව තරි දීප්ත ශතක ය දිදුල වන්නට පවත්වන නිව්ස්ටඩ් මියසි තරංග. අපේ ගායන හේරත් මහත්මිය මෙතනිය ඉතිහාසය කිව්වා, ආදම්බරය කිව්වා. ඒ දිදුලම දින ගණනම අපි හිසිතක ඉඳන් අද දක්වා දැක්කා. පාසල් සංවර්ධන සමිතිය සහ සුබපතන්වන්
විදුහල් පත්තුමේ ආචාර්ය මණ්ඩලයේ සියලු දෙනාම එකතු කරගෙන අනුග්‍රහක බවතුන් එකතු කරගෙන සත්කාරයක් හැටියට කිසිදු මුදලක් අය නොකොට මේ ප්‍රසංගය අද පවත්වන්නේ ඈතින් එහෙම සාගර තරංගයක් හින්දා මේ නම් කළ තියෙන්නේ නිවුස්ෆෙඩ් මියසි තරංග සුසිල් අමරසිංහ ප්‍රමුඛ වාද්‍ය බෘන්දයට හොඳ අත්ල සම්ප්‍රසාදයක් හැමෝගෙන්ම Thank you.
Thank you.
මුදියන් සේලාගේ ජයරත්න කියන්නේ ගමෙන් ආපු හඬක්. එදා වයලීනිය තෙන්නකෝන් මුදියන් සේලාගේ ජයරත්න හරියට හරි. එදා වයලීනියත් අරගෙන රජයේ සංගීත විද්‍යාලේ ඉඳලා පස්සේ සීදේස් කුල ස්වර වර්ණයක් බවට පත් වෙනවා. හරියට කාපට් එකක යනකොට කඩතුළු නැහනේ. කඩතුළු විරහිත මේ කටහඬ. TM ජයරත්න New State Miyasi Taranga Vedikavi. Budu
ඉන්නේ අහ පැත්තෙන් මුහුදු තරංගේ ඇදිලා එන්නේ මොකද මේ අපේ ඇවුරුම තියෙන හින්දා එදානම් මේ පිටනේට ආවම හරීම සුලඟක් සුන්දර සුලඟක් කමක් නැ ඔබේ හඬ අපේ දාහය විඩාව නිවා දානවා ටීඑම් ජයරත්නේ මට මේ ගීතයත් එක්ක මතක් වුණා ඒ ගීතේ මට රචනා කරලා දුන්නේ ගුවන් විදුලියේ සරල ගී වැඩසටහනක් සඳහා ගීතයක් නොමැතිව තිබුණු අවස්ථාවක තමයි මේ මොකද වසරකට අපි දෙවතාවක් විතර ගුවන් විදුලියේ සරල ගී වැඩසටහන කරනවා ඒ වෙනකොට අපි ගීත තුනක් හතරක් ලෑස්ති කරගෙන ඉන්න ඕන එකක්වත් අඩුවක් පාඩුවක් තිබුණොත් ඉතින් ඒක කාගෙන් හරි හදාගන්න ඕනේ
Yalia per amore, yalia per amore.